thumbnail එකේ දැක්කා වගේ ෆොටෝ එක පාට වෙනස් කරන්න කොහොමද කියලා. ඒ කියන්නේ කලර් එක පාටකින් තව කලර් එකක් කරන්න කොහොමද කියලා. මෙන්න මේ වගේ ෆොටෝ එකේ මේ වගේ කාර් එකක එතකොට මෙන්න මේ මං ගෙනල්ලා තියෙන ඔයගොල්ලෝ thumbnail එකේ දැක්කා වගේ ඒ විදිහට අපිට කලර් එක වෙනස් කරන්න පුළුවන්. ඒක තමයි මම අද මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. අපි layer panel එකට ගිහිල්ලා මේ background layer එකනේ තියෙන්නේ අපි. කිඳ මේක lock වෙලා තියෙන්නේ. ඉතින් අපි මේ layer එකේ lock එක අයින් කරගන්න icon එක උඩ click කරනවා. එතකොට ඒක unlock වෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ මෙහෙම දෙමේ මේ layer එක select කරලා ඉන්න ගමන් control J press කරලා copy එකක් ගන්නවා. copy එක select කරනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතන පොඩි රවුමක් වගේ icon එකක් පේනවා. ඒ icon එක උඩ click කරනවා. click කරලා මේ විදිහට option ගොඩක් එනවා. මෙතන click කරලා මෙන්න මෙතන තියෙනවා hue saturation කියලා option එක. ඉතින් මම ඒක ගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන image adjustment ගිහිල්ලා hue saturation ගන්න. මෙතන gray out වෙලා තින්නේ. ඒ උනට මෙතනින් ගත්තොත් අපිට layer එකක් විදියට create වෙන්නේ නැහැ. ඒත් මම කරන්නේ මෙතන මේ රවුම වගේ තියෙන icon එකට click කරලා hue saturation අරගන්නවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපිට වෙනස් කරන්න ඕනේ මෙන්න මේ ජැකට් එකේ පාටනේ. කියන්නේ තැඹිලි පාටට හුරු පාටක්. මෙන්න මේක තද තැඹිලි පාටක් තියෙනවා. ඒවා ගණන් ගන්න එපා. එකම පාට නොවුනට. අපි කරන්නේ මෙන්න මෙතන මේ properties panel එකක් open වෙනවා. අපි මේ විදිහට layer එකක් create කරගත්තට පස්සේ. කියන්නේ මෙතන මෙහෙම අපි ගිහිල්ලා hue saturation දුන්නට පස්සේ මේ විදිහට layer එකක් create වෙනවා. ඊට පස්සේ අපි මෙතන properties panel එකට ගිහිල්ලා මෙන්න මේ icon එක උඩ click කරනවා. මේ තියෙන්නේ hand එකක් වගේ icon එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒක උඩ click කරනවා. ඊට පස්සේ අපි photo එකට આવොත් eyedropper tool එකක් ඇවිල්ලා තියෙනවා. eyedropper tool එකෙන් කරන්නේ color select කරන එක. ඒ color select කරන තමයි eyedropper tool එක තියෙන්නේ. කින්ද මම කරන්නේ මේකෙදි කරන්න ඕන අපිට වෙනස් කරන්න ඕන පාට select කරලා දෙන්න ඕන. කියන්නේ දැන් අපිට තැඹිලි පාට නෙවුන. කියන්නේ මම පැහැදිලි දැනම් මෙතන select කරන්න. මෙන්න මෙතන වගේ. හරි. දැන් Photoshop අඳුරගත්තා අපිට වෙනස් කරන්න ඕන පාට මොකක්ද කියලා. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් මේ තියෙන්නේ මේ lines තුනක්. ඒ lines තුනෙන් අපිට එහාට මෙහාට කරලා පාට වෙනස් කරන්න. ඉතින් මම මේක දම් පාටකට වගේ දාගන්නවා. මෙන්න මේ වගේ පාටක්. ඊට පස්සේ අපිට මෙතන saturation එකෙන් කරන්නේ ටිකක් එකේ colors ගතිය වැඩි කරනවා. අපිට ඕන color එක විතරක් ඉඳන් මම මේක 0 කරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපි color එක වෙනස් කරන් ඉවරයි. මෙතන අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මූණේ. එතකොට මේ සපත්තු දෙකේ මේ background එකේ color එක වෙනස් වෙලා තියෙනවා. ඒකට අපි කරන්නේ මෙන්න මේ hue saturation අපිට ආපු layer එකේ layer mask එක උඩ click කරලා B ඒ කියන්නේ brush tool එක අරගෙන මේකේ size එක ටිකක් වැඩි කරලා මෙන්න මේ හරිය මකලා දානවා. මෙන්න මේක ඒ කියන්නේ size එක ටිකක් වැඩි කරලා layer panel එකට ගිහිල්ලා මෙතන hue saturation layer උඩ click කරලා මෙන්න මෙතන layer mask එකක් ඇවිල්ලා තියෙනවා. ඒක උඩ click කරලා අපි B එක උඩ press කරලා brush tool එක අරගෙන මේ විදිහට brush එකේ size එකත් ටිකක් වැඩි කරලා අපි මෙතන foreground color එක black තියන්න ඕන. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම D එක උඩ press කරලා default colors ගන්න. ඊට පස්සේ පාට ඒ කියන්නේ colors දෙක මාරු කරන්න ඕන නම් X අකුර press කරන්න. මම කළු පාටින් තියාගන්නවා. ඊට පස්සේ මම ආයෙ ෆොටෝ එකට ඇවිල්ලා මේ විදිහට size එක වැඩි කරලා මම මෙහෙම මකනවා. ෆොටෝ එකේ ඕන් නැති හැරිය මකලා දානවා. දැන් තමයි හරියටම ෆොටෝ එකේ ජැකට් එක විතරක් පාට උනේ. මම මේ හරියට මකලා දාන්න. ගොඩක් මේ හරිය කලර්ස් මේ පෙවුන් නැති වුණාට එතකොට ඔරිජිනල් ෆොටෝ එක වගේ පේන්නේ නැහැ මේ හරිය.
නිකන් ලා දම් පාටකට හුරු ගතියක් තමයි පේන්නේ. ඉතින් මෙන්න මේ මෙතනත් මම මකලා දානවා. හරි. ඔන්න ඉතින් මේ තියෙන්නේ අපි කලර්ස් වෙනස් කරගත්ත ෆොටෝ එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන මර්ජ් කරලා ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් කරලා ඔයගොල්ලන්ට සේව් කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද මේ වීඩියෝ එක ඉවර වෙනවා.